Hallelujah. Hallelujah. Sign us up to the Sekadram Sadakali. Of the Sabbath Nama, Jesus Christus Swastik Sumihinami, Subapatami, Joshua Revival International Ministry, Save Tulin, a Pipiligandama. Galiavare, Manbudan Valti Varavitri, Jesus Christus Niramathi Valti Varavitri, Joshua Revival International Ministry, Sarbaha Varavitri. Hallelujah. Unnas of Samagino. Hallelujah. Sign us up to the Sekana Sadakali. Amen. It is Veteram at Vito. Adushamana, Lecture Mountain Button, which made a button, Devian Nance Lingo, me Asumpata, me Prema Asumpata, let the Prema Limuta my me Bible. Ippalavu ஆச்சரியமான ஒரு அன்பின் கடிதம் தான் இந்த வேதாகமம். Hallelujah. இது ஏகத்தியன பிரேம வசனத்தை அத බලන්න. இப்பொழுது நாங்கள் அதில இருக்கிற அந்த அன்பின் வார்த்தைகளை தான் பார்க்க போகிறோம். ඒකදින ප්‍රේම ඔබදන් තමයි අපි බලන්න යන්නේ මෙලේ කරන්න යන්නේ. அதில இருக்கிற அன்பின் வார்த்தைகள் புத்திமதிகளை தான் நாங்கள் பார்க்க போகிறோம். Hallelujah. Amen. සායනසයප. කර්තෘ நல்லவர். උනාසේ ආඥා බලත් ඔක්කොම යහපත් අපිට හොඳ අවවාද, හොඳ දැනුමුතුකම්, හොඳ අනුශාසනාවන් නේද? ඒක තමයි මේ බයිබලේ ලියලා තියෙන්නේ. मैंने किसी में पता में लोग के आप बेटा अभियोग करना कहने वाले लोग के किसी में पता का किसी में कहने को टा मेरे वाके जीव मानो मनुष्य की जीता गणत करने बोलवा अद्भुत लक्षण आज कभी वचन मैंने कोई बात नहीं माता अभियोग करना क्या अंडा बोलवा है ना मागे जीते रस करने वचन है मामे दोलगत के सवाल उड़ा बुढ़ियों உலகத்துல எந்த புத்தகம் எந்த வார்த்தை மனுஷனை மாத்தவில்லை இந்த ஆச்சரியமான அற்புதமான அதிசயமான வேத வார்த்தை தான் மனுஷனை மாத்த முடியும் ஏன்னா அந்த வார்த்தை என்னைய மாத்தினது ஹalleluya அதனால நான் சவாலிட்டு சொல்ல முடியும் அபியோக करना கேட்டது நான் சவாலிட்டு சொல்ல முடியும் ஹalleluya சானசயா கர்த்தர் நல்லவர் இது மெச்சர அலங்காரமே கேப்பு போதே இப்போ இவ்வளவு அழகாக நான் சொன்ன இந்த புத்தகத்தில் කියලා තියෙන මේ ආඥාන පනත් අපි කී කරවෙනවද පිළිපදිනවද சொல்லப்பட்டிருக்கிற இந்த கட்டளைகள் கற்பனைகளை நாங்கள் கீழ்ப்படிக்கிறோமா அது கடைபிடிக்கிறோமா ඒක තමයි බලන්නේ அதை தான் நாங்கள் இன்று பார்க்க போகிறோம் මගේ හදවතට අත තියලා අපි එක්කනගේ හදවතට අත තියලා සෑමදෙනා තියාගමු நாங்கள் எங்களுடைய இருதயங்களை අපේ මිනිස්සු හොඳයි අපි විතර පාවලා දෙන්න මම නෑනේ ළඟ ඉන්න කියලා තල්ලගෙන எல்லாரும் இருதயத்துல கை வச்சுக்கோ எல்லாரும் இருதயங்களை திறங்களை வைத்து அம்மாளுக்கு நல்ல மாட்டி குத்துறோம் என்னைய மட்டும் நல்லா அழுகிறோம் අපේ හදවතට අත තියලා බලා ඉන්න සවන් දෙන මෙතන ඔක්කොම ස්වාමීනි கேட்டுக்கொண்டிருக்கிற பார்த்துக்கொண்டிருக்கிற யாவரும் நாங்கள் ඔබවහන්සේගේ වචනේ මොනවද මට කියලා තියෙන්නේ ஆண்டவரே உம்முடைய வார்த்தையிலிருந்து நீர் எங்களுக்கு என்ன எதை சொல்லி இருக்கிறீர் මේක පොඩ්ඩක් පිළිපදින්න මට අමාරුයි තමයි இதை கடைபிடிக்க எனக்கு கொஞ்சம் கஷ்டம் தான் නිමුත් ඔබවහන්සේ මට උපකාර කරන්න ஆனால் நீர் எனக்கு உதவி செய்யும் මම කීකර වෙන්න நான் உமக்கு கீழ்ப்படிகிறேன் මම හැදෙන්න ස්වාමීනි நான் கீழ்ப்படிகிறேன் මට කතා කරන්න என்னோட பேசும் ඔබට ස්තුතියි පියාණන් உமக்கு நன்றி ஆண்டவரே හalleluya ஹalleluya හalleluya සායනාසේ අපත් ආමෙන් ඉතින් අද දවසේ අපි මෙනෙහි කරන මිනිස්ස මට වචන වගේක් මම තව සේවකෙක්ගේ දේශනාවක් අහනකොට මට මතක් වුණා මේ වචනේ මෙහෙම කියලා තියෙන්නේ කියලා හalleluya ඒකේ මම මාත්‍රාවක් අරගෙන අද මම ඔයගොල්ලෝ බෙදා ගන්න මම සූදානම් நான் ஒரு பிரசங்கத்தை கேட்டுக்கொண்டிருக்கும் போது எனக்கு ஒரு வார்த்தை வெளிப்பட்டது நான் அதை உங்களிடத்தில் பகிர்ந்து கொள்ள விரும்புகிறேன் கிறிஸ்தவன் අතරේ තිබෙන රූප වන්දනාව கிறிஸ்தவர்கள் மத்தியில் இருக்கிற விக்கிரக ஆராதனை ஹalleluya මේ අන්‍ය මනුස්සයෙකුගේ රූප වන්දනාව ගැන මම කතා කරන්නේ நான் இந்த அந்நிய அதாவது உலகத்தாருடைய அந்த விக்கிரக ஆராதனை குறித்து நான் பேசவில்லை கிறிஸ்தவன் අතරේ තියෙන රූප වන්දනාව கிறிஸ்தவர்கள் மத்தியில் இருக்கிற விக்கிரக ஆராதனைகள் අද ගොඩක් கிறிஸ்தவன் ගොඩක් රූප වන්දනා කරනවා දන්නවද இன்றைக்கு अनेक கிறிஸ்தவர்கள் अनेक விக்கிரக ஆராதனைகள் செய்கிறார்கள் உங்களுக்கு தெரியுமா මේ ගැලෙන්න පෙන්තෙකොස්තයි පවා இந்த ரட்சிக்கப்பட்ட பெண்டிகாஸ்ட் சர்ச் போறவங்க கூட කුරුසියක්වත් තවන්නේ මේක රූපයක් කියලා කියන්නේ නැති මිනිස්සු බව රූප වන්දනා කරනවා ஒரு சிலுவை கூட வைக்க மாட்டார்கள் ஏனால் அது வைத்தால் அது விக்கிரக ஆராதனையாக மாறிவிடும் என்று சொல்லிவிட்டு अनेक வேற விக்கிரக ආරාධනයகளை செய்கிறார்கள். ඒක කොහොමද මොනවත් නැතුව රූපයක් නැතුව නේද?
මේ මොකක්ද කියන්නේ බොනිකෙක් වගේ නේද අර වගේ මොකුත් නැතුව කොහොමද රුපියල් කොහේ නමස්කාර කරනවා කොහොමද කියන්නේ කියලා මගේ ප්‍රශ්න අහන්න පුළුවන්. நீங்கள் கேட்கலாம் அதாவது ஒரு உருவத்தை ஒரு சிலையை வைக்காமல் எப்படி அது விக்கிரக ஆராதனை என்று சொல்ல முடியும் என்று. ඔයගලට මේ ප්‍රශ්නයක් ආවද? உங்களுக்கு அப்படி ஒரு கேள்வி வந்ததா? ආවද ඒකට? அப்படி ஒரு கேள்வி உங்களுக்கு வந்ததா? නේද? රූප වන්දනා කියන්නේ රුපියක් තියෙන්න එපා. ඒක වන්දනා කරත රූප වන්දනා. ஒரு சிலையை வணங்கினால் தான் அது சிலை வணக்கம். මෙතන රුපියක් තියනවද? இங்க ஏதாவது ஒரு சிலைகள் නෑ. නමුත් මම කියන අපි රූප වන්දනා කරනවා වගේ. ஆனால் நான் சொல்கிறேன் நாங்கள் விக்கிரக ஆராதனை சிலை නමුත් දෙවියන් වහන්සේ මොනවද කියන්නේ අපිට? ஆனால் தேவன் எங்களுக்கு என்ன சொல்கிறார்? ගත්තයි කියන්නේ නික්මය 20 පරිච්ඡේද 3 4 පදේ කියවලා. நாங்கள் எடுத்தவர்கள் வாசிக்கலாம் யாத்ராகமம் 20வது அதிகாரம் முதலாவது 3 நாள் 3 4 නික්මය 20 පරිච්ඡේදයේ 3 වෙනි පදේ 4 වෙනි පදේ. මා ඇර අන් දෙවිවරුන් තට ඇතුව නොසිටිව. මා අර අන් දෙවරුන් තට නොසිටිව. තියෙන්න හොඳ නැහැ. කැපූ රූපයක් හෝ උඩ ආසෙයිවත් ලස්සනට කියන කැපූ රූපයක් හෝ උඩ ආසෙයිවත් උඩ ආසෙවත් පාත පොළොවේවත් පාත පොළොවේවත් පොළොවෙන් යට ජලයේවත් පොළොවෙන් යට ජලයේවත් තිබෙන කිසිම දෙයක සමානත්වයක් හෝ තට සාදා නොගනුව. තියෙන කිසිම දෙයකට සමානත්වයෙන් තට සාදා නොගත්ව. ඒ කියන්නේ කිසිම රූපයක් දස පණත උන්වහන්සේ පළමුවෙනි දෙන පණත මා අර දෙවි කෙනෙක් නැත. இந்த இடத்துல මම විතරයි දෙවියන් වහන්සේ. இந்த இடத்துல நாங்கள் பார்க்கிறோம் 10 கற்பனைகளில் முதலாவது கற்பனை என்ன என்று உனக்கு வேற தேவர்கள் உண்டாயிருக்க வேண்டாம் நானே உனக்கு தேவனாய் இருக்க வேண்டும் அப்படின்னு சொல்லி. හලෙලූයා. ආමේන්. ඒ වගේම රූප වලට ද්වේෂ කරන උන්වහන්සේ කිසිම රූපයක් අඹන්න එපා. නුඹ හදාන්න එපා. அதே போல அவர் விக்கிரக ஆராதனை வெறுக்கிறார். அவர் சொல்கிறார் எந்த ஒரு சுரூபத்தையும் உண்டாக்க கூடாதுன்னு சொல்கிறார். හලෙලූයා. නමුත් අද කිතරන් අපි බොහෝ අවස්ථාවලදී ගොඩාක් දේවල් අපිට රූප කරගෙන ஆனால் கிறிஸ்தவர்களாகிய நாம் இன்றைய நாட்களில் அநேக காரியங்களை விக்கிரக ஆராதனையாக நாங்கள் மாற்றி இருக்கிறோம். අපි නොදැනත් අපි රූප වන්දනා කරමින් පාපේ නියැලිලා ඒ සර්ග රාජ්‍යයට ඇතුල් නොවන ඒ පර්මිට් එක නැත්නම් අවසර පත්‍රය අයිමි කරගෙන තත්ත්වය අපි ජීවත් වෙන්නේ. எங்களுக்கு தெரியாமலே நாங்கள் அநேக விக்கிரக ஆராதனைகளை செய்து கொண்டு பரலோக ராஜ்யத்துக்கு செல்கிற அந்த பெர்மிட் அதை இல்லாமல் ஆக்கி கொண்டிருக்கிறோம். அனுமதி பத்திரத்தை இழந்து கொண்டிருக்கிறோம். அவசர பத்திரத்தை ஆய்வு කරමින් செய்கிறோம். அந்த அனுமதி டிக்கெட் அடி வேணும். அது அனுமதி பத்திரத்தை நாங்கள் கொஞ்சம் கொஞ்சமாக இழந்து கொண்டிருக்கிறோம். ஹalleluya. මම අවුරුදු 21කට කලින් කරපු දේශනාවක් පොඩක් මතක් වුණා ඒක කියලා මම යන්න. நான் 21 வருடங்களுக்கு முன்பதாக எடுத்த ஒரு பிரசங்கம் நான் அதை கொஞ்சம் பேசிட்டு උපන්දිනේ ගැන පොඩක් කතා කරා. பிறந்த நாளை குறித்து பேசினேன். ගොඩක් අය උපන්දිනේට යාඥා කරනවා. அநேகர் பிறந்த நாளிலே ஜெபிக்கும் போது ஜெபிப்பார்கள். එක අවුරුද්දක් වැඩි කරලා දුන්නා කියනවා. ஒரு வருடத்தை அதிகப்படுத்தி கொடுத்தீர்கள் என்று. මම මේක පොඩක් කියන්න මිනිස්සු මට ගහයි කියලා. நான் இதை கொஞ்சம் சொல்ல மாட்டேன் ஏனென்றால் என்னை அடிப்பார்கள் என்று. මම නම් යාඥා කරන ස්වාමීනි මගේ ආවිසෙන් එක අවුරුද්දක් අඩු කරා කියලා. நான் என்றால் ஜெபிப்பேன் ஆண்டவரே நீர் என்னுடைய ஆயுசு நாளிலிருந்து ஒரு வருடத்தை குறைத்து விட்டீர் என்று. නැද්ද? නේද? அப்படிதானே? අලුත් අවුරුද්දකට කකුල තියන්න දුන්නා. නමුත් ආවිසෙන් අවුරුද්දක් අඩු වෙනවද නැද්ද? ஒரு புதிய வருடத்துக்குள் நாங்கள் கால்களை எடுத்து வைக்கிறோம் ஆனால் எங்களுடைய ஆயுசு வருடங்களில் ஒரு வருடம் கம்மியாகிறது. හalleluya. දැන් එතකොට මම උදාහරණ ගත්ත ලොකු කතාවක් මම පොඩි සාමාන්‍ය කියන බලක නූල් දෙකක් කෙරෙන එකක් සුදු එකක් කළු. இப்போ இது ஒரு பெரிய கதை ஆனால் நான் சுருக்கமாக சொல்ல விரும்புகிறேன். ஒரு குழியில் ரெண்டு நூல் இருக்கிறது. ஒரு நூல் கருப்பாக இருக்கிறது இன்னொரு நூல் வெள்ளையாக இருக்கிறது. මීයෝ දෙන්නෙක් එනවා. ரெண்டு எலிகள் வருகிறது. එක මීයා ஒரு எலி ආයුෂය. ආයු நாள். ඒක තමයි සුදු නූල. அது வெள்ளை நூல். එක මීයෙක් ஒரு எலி කළු නූල් පැත්තේ ඉන්නවා. கருப்பு நூல் பக்கத்தில் இருக்கிறது. වයස වැඩි වෙන නූල. ඒක තව ලොකු කතාවක් තියෙනවා මට කච්චර කියන්න ඉක්මනින් කියන්න. வயது அதிகமாகிற ஒரு நூல். දැන් මේ වයස ඉපදිච්ච ගමන් එක අවුරුද්දක් ආපු ගමන් කළු මීයා එකක් කැපුවා. නේද? එමුණාද උනේ? වැඩි වුණා කළු නූල පොඩ්ඩක්. කැපුවා නෙමෙයි එල්ලෙනවා. මේක අදිනවා. හරිද? මේ පැත්තෙන් ඒ කියන්නේ ඒක ලොකු කතාවක්. මේ පැත්තේ සුදු පාට නූල මේ පැත්තේ කළු පාට වෙලා මේට එන්න ඕනි. ඉතින් මේ මීයා එල්ලලා අදිනකොට එක අවුරුද්දක් ඇද්දා කළු පාට එකක් ආවා මෙච්චර දිගට. அந்த கருப்பு நூல் பக்கத்துல இருந்த எலி வந்து அந்த கருப்பு நூலை இழுத்தது. அப்போ அந்த கருப்பு நூல் வந்து இன்னும் நீளமானது. දැන් මේ සුදු මීයා උඩට ගියා පොඩ්ඩක්.
இப்போ அந்த வெள்ளை நூல் பக்கம் இருக்கிற அந்த நூல் මේ 70 වෙනකම් ගියා. இப்படியாக 70 வரைக்கும் சென்றது. එතන යන නූල යන්නේ නැහැ. அதுக்கு அப்புறம் நூல் செல்லவில்லை. එහෙනම් වයස වැඩි වුණාද අඩු වුණාද? அப்படின்றால் வயது அதிகரித்ததா குறைந்ததா? ආයුෂ. ආයුෂ ඒක මට ගොඩක් වෙන වෙලාවල තියෙන ඉක්මන යන්න මට කතාව ගැන වෙන දවසක් කියා දෙන්න. හරියලුයා සයිනස් අප්පා. ආමෙන්. වයස වැඩි වුණා ආයුෂ අඩු වුණා. வயது அதிகரிக்கும் ඒක මම ඇඳලා පෙන්නන්නේ. கம்மியாகும். ඒක මම ඇඳලා පෙන්නන්නේ. நான் வரைந்து காட்டுகிறேன். ඒක ඇඳලා පෙන්නන්නේ. ආයුෂ මේ පැත්තේ මෙච්චරක් තිබුණා. මේ පැත්තේ වයස වැඩි වෙන්න මේක උඩට එන්න මොනවද වෙන්නේ? ආයුෂ අඩු වෙනවා. வயது මේ அதிகரிக்கும் ප්ලස් මේ මයිනස්. ආයුෂ අඩු වුණා මේ පැත්තේ වැඩි වුණා. வயது அதிகரிக்க எங்களுடைய ஆயுசு நாட்கள் கம்மியாகிறது. හරියලුයා. ඉතින් ඒඳ උපන් දිනේදී යහපත් අපි ආඥාකම තව වුණත් ස්වාමීනාස ලබා ගන්න දුන්නා. යහපත් නමුත් ඇතුලේ දුකක් කියන ස්වාමීනි ආයුෂක කවදාවත් අඩු වුණා. நாங்கள் பிறந்த நாட்களில் ஒரு வருடத்தை தேவன் கூட்டி கொடுத்தார் என்று நாங்கள் நன்றி செலுத்தி ஜெபிப்பது நல்லது. ஆனால் உள்ளத்தில் ஒரு காலம் இருக்கும் எங்களுடைய ஆயுசு நாட்களில் ஒரு வருடம் கம்மியாகிவிட்டது. ඇයි මෙතෙන්ට ඔක කිව්වේ කියලා අහන්න එපා. ஏன் இப்போ அதை நான் சொன்னேன் என்று கேட்க வேண்டாம். මෙතන ඒකද වචනේ කියන ඊළඟට බලන්න උනාට තේරෙයි. நாங்கள் அடுத்ததாக இந்த வசனத்தை பார்ப்போம். හalleluya. එන දෙවියන්ස කියන්නේ කිසිම රූපයක් හදන්න එපා. அப்படி என்று தேவன் சொல்கிறார் எந்த ஒரு சொரூபத்தையும் உண்டாக்க வேண்டாம். නමුත් කිතනවල අපි රූප නමස්කාර කරනවා. ஆனாலும் கிறிஸ்தவர்களாகிய நாங்கள் விக்கிரகாராதனை செய்கிறோம். ඔසියා පොතේ පස්වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදේ කියවන්න මට සමා වෙන්න ඕනි සිංහලෙන් පොඩ්ඩක් පරිවර්තන එතන වැරදි. ඒගොල්ලෝ මොන ආදාස් කරලා එතන ලියලා තියෙනවද දන්නේ නැහැ. ඔබලා ඉංග්‍රීසි බයිබලෙ තියෙනවා කියවන්න දෙමළ බයිබලෙ තරියට තියෙනවා ඉංග්‍රීසි බයිබලෙ තියෙනවා පොඩ්ඩක් මට කියවන්න. මොකද ගොඩක් දුරට ඉංග්‍රීසි දන්නේ නැත්නම් කරන්න දෙයක් නැහැ. දන්න අය බයිබලෙ කියනකොට පොඩ්ඩක් ඉංග්‍රීසි බයිබලෙ පොඩ්ඩක් බලන්න. ஆங்கிலம் தெரிந்தவர்கள் கொஞ்சம் ஆங்கில மொழியை நீங்கள் பார்க்கலாம். හalleluya. මට මේ වචනේ කියනකොට මටම පොඩ්ඩක් මොකද යකෝ මේ විදියට කියන්නේ. சிங்கள மொழியில் அவ்வளவு පස්වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදේ. 5வது அதிகாரம் 11வது வசனம். ඒප්‍රායිම් කැමැත්තෙන්ම එප්‍රායිම් කැමැත්තෙන්ම හිස්කම පස්සේ ගිය බැවින් ඉස්කම පස්සේ ගිය බැවින් කියලා සිංහලෙන් ලියලා තියෙනවා. ඒකම ඉංග්‍රීසියෙන් කියවන්න මෙන්න දාලා තියෙනවා බලන්න. After the commandment. ඉස්කම පස්සේ විතර තියෙනවා commandment උතර නැහැ. සිංහලෙන් තියෙනවද බලන්න නැහැ. සිංහලේ commandment කියන්නේ මොනවද? පනත්. දෙමළෙන් කියවන්න. எப்ராயிம் தகாத கற்பனையை மனதார பின்பற்றி போனான். தகாத கற்பனை மனதார பின்பற்றி போனான். அவன் ஒடுங்குண்டு நியாய விசாரணையில் அவன் தகாத கற்பனை மனதார பின்பற்றி போனான். සිංහලයක පරිවර්තනය කරනවා නම් සිංහලத்தில் அது වැරදි සිත්වල නැමැති රූප වන්දනාව. தகாத கற்பனையை පින්පටි போகிறது. හalleluya. අද ගොඩක් මිනිස්සු இன்றைக்கு अनेक மனிதர்கள் වැරදි පනත් ඒ කියන්නේ වැරදි කමාන්ඩ්මන්ට්ස් වැරදි දේවල් වල සිතේ තියාගෙන ඒ වැරදි සිතුවිල්ල තියාගෙන ඒ පසුපස ඒක තමයි ඉස්පාවෙන් කියලා සිංහලෙන් ලියලා තියෙන්නේ. ඒක පරිවර්තන පොඩක් අඩුයි. මොකද ඉංග්‍රීසි තමයි 90 ඉඳලා 95 වෙනකම් පරිවර්තන කරලා තියෙන්නේ. සිංහල 80 ඉඳලා 85 වෙනකම් දැන් 90ට ඇවිල්ලා නැහැ. දෙමළ ඉස්සර තිබුණා 85 ඉඳලා 90 වෙනකම් තියෙන පරිවර්තන. එච්චරයි තියෙන්නේ. එහෙනම් පොඩ පරිවර්තන අඩුයි. හalleluya සයිනස් යාපා. එහෙනම් සිංහල බයිබල් කියවන අය කරුණා කරලා දේශනා කරනවා නම් සමාවෙන්න ඕනි. ඩිරෙක්ට්ලි මේකේ තියෙන එක දෙන්න එපා පොඩ්ඩක් හොයලා බලන්න දෙමළ ඉංග්‍රීසි දන්නේ කෙනෙක් කියන්නේ. නේද? නැත්තම් සත්‍යතාවය වැරදෙන්න පුළුවන්. අද ගොඩක් තැන්වල වැරදිලා තියෙනවා මේ පාලකවරුන්ට. දන්නවද? පාලකවරුන්ට වැරදිලා තියෙනවා. ප්‍රේස් හalleluya. ආමෙන්. කර්තෘ නല്ലව. හalleluya. එන පළවෙනි රූප වන්දනාව වැරදි සිතුවිල්ල අපේ තිබෙන එක. அப்படி என்றால் முதலாவது விக்கிரக ஆராதனை தவறான சிந்தனை இருப்பது. කිසිම දෙයකට ප්‍රයෝජන නැති ඉස් වූ දෙයකට වැරදි සිතුවිල්ලක් තබාගෙන ඒ පසුපස හඹා යන එක. எதுவும் இல்லாத ஒரு வெறுமையான ஒரு காரியத்தை நோக்கி அது பயணிக்கிற ஒரு காரியம். හalleluya. ඔසියා පස්සෙන් පරිච්ඡේදයේ 11 පදයේ දෙමළේ ලස්සනට කියනවා තහාර කට්පණේගලයි. සුදුසු නැති සිතුවිලි. අපට ඔබින නැති සිතුවිලි අපතුල තිබෙනවා. ஒசியா 5வது அதிகாரம் 11வது வசனத்தில் சொல்லப்பட்டிருக்கிறது தகாத கற்பனையை மனதார பின்பற்றி போகிறார்கள் என்று. සිත පුරාම ආශාවෙන් පිළිපදිනවා. மனதளவில் முழு விருப்பத்தோடு பின்பற்றுகிறது. හalleluya. අද ගොඩක් අය වැරදි දේවල් වැරදි සිතුවිල්ල වැරදි කල්පනාවන් තියාගෙන ඒක ඉස් දෙයක් කියලා දැනගෙන
නමුත් සිතේ සතුටෙන් ඒක පිළිපදිනවා. இன்றைக்கு அநேகர் அது ஒரு தவறான காரியத்தை தகாத காரியங்களை அது தவறு என்று தெரிந்தும் மனதார பின்பற்றி போகிறார்கள். පළවෙනි රූප වන්දනාව. முதலாவது விக்கிராராதனை. මගේ දේශනාව මම බයිබලේ නේ කියන්නේ මම අද ගත්ත දේශනාවේදී. ஆமென். நான் அதாவது வேதத்தில் இது குறிப்பிடப்படவில்லை. இது என்னுடைய பிரசங்கத்தில் முதலாவது ஆராதனை. கீதாவலிய එකේ දෙවනි පදේ කියනවා சங்கீதம் முதலாவது அதிகாரம் 2வது வசனத்தில் சொல்லப்பட்டிருக்கிறது. රාදාවල් උන්වහන්සේගේ වචනේ කියවන්න පුතා. ස්වාමින් වහන්සේගේ ව්‍යවස්ථාවේ ප්‍රීතිවන්නා වූ ස්වාමින් වහන්සේගේ ව්‍යවස්ථාව ප්‍රීතිවන්නා වූ උන්වහන්සේගේ ව්‍යවස්ථාව රැඳාවල් මෙනෙහි කරන උන්වහන්සේගේ ව්‍යවස්ථාව රාදාවල් මෙනෙහි කරන්නා වූ මනුෂ්‍ය ආශිර්වාද ලද්දේ මනුෂ්‍ය ආශිර්වාද ලද්දේ කිය. හලෙලූයා. එක මනුෂ්‍යගේ ජීවිතයක් ආශිර්වාද වෙන්න ඕන නම් උන්වහන්සේගේ වචනය රාදාවල් කියවලා එක මෙනෙහි කරලා ඒ තුල පවතින ජීවත් වෙන්න භාග්‍යවන්තයන් ආශිර්වාදවන්තයා. இந்த இடத்துல நம்ம பார்க்கிறோம் ஒரு மனிதன் இரவும் பகலும் தேவனுடைய வேதத்தில் பிரியமா இருந்து அதை தியானிப்பான் என்றால் அவன் பாக்கியவானாய் இருப்பான். ஹalleluya. නමුත් මේක අතරලා අපට සුදුසු නැති අපිට ඔබින් නැති ලෝකේ ලෞකික දේවල් හිතේ පුරවගෙන හිතේ කියන්නේ මනසේ පුරවගෙන අපි ඒ පසුපස හැම නිතරම අපේ තියෙන ඒ සිතුවිල්ල ඒ කල්පනාව තියෙනවා අපි ඒක රූපවන්දනා පැසක පොඳරා இதை விட்டுவிட்டு நாங்கள் உலகத்தினுடைய காரியங்களை உலகத்தில் இருக்கிற காரியங்களை நாங்கள் மனதில் வைத்துக்கொண்டு அதை நோக்கி பயணிப்போம் என்றால் அது ஒரு விக்கிரகாராதனை. සමහර කට්ටිය බලන්න කොච්චර කිව්වත් තියෙන්නේ ලෞකික දුක. சிலரை பாருங்கள் எவ்வளவு சொன்னாலும் அவர்களுக்கு இருக்கிறது உலக கவலைகள். අයියෝ මම මොනා කරන්නද මම කණ්ඩන අරයට මොනා කරන්නද මෙයාට මොනා කරන්නද අරක මොනා වෙයිද මේක මොනා වෙයිද හිතේ තියෙන්නේම ලෝකේ දුක. அவர்களுடைய இருதயங்களில் நிறைந்திருப்பதே உலக கவலைதான். මේ ලෝකේ දුක නිසා ඒගොල්ලන්ගේ ජීවිතේ නොයෙකුත් වැරදි මාර්ග වලට යනවා. இந்த கவலைகளினால் அவர்களுடைய வாழ்க்கையில் தவறான பாதைகளில் அவர்கள் செல்வார்கள். ඒගොල්ලෝ දේනාසික වචනේ මෙනෙහි කරන අමතක කරනවා. அவர்கள் தேவனுடைய வார்த்தையை தியானிக்க மறந்து விடுவார்கள். දේනාසික සත්‍ය ආන්නේ ඒගොල්ලෝගේ කංගල වැහිලා ඇයි පිළිතින ලෝකේ සත්‍ය தேவனுடைய வார்த்தையை கேட்க முடியாதபடி அவர்களுடைய செவி மந்தமாக இருக்கிறது. ஏனென்றால் அவர்களுக்குள்ள நிறைந்திருக்கிறது உலக கவலைகள். ඒගොල්ලෝ නිතරම ආන්නේ ලෝකේ සින්දු அவர்கள் எப்பொழுதும் கேட்கிறது உலகத்தின் பாடல்கள் සිනමා සින්දු சினிமா பாடல்கள். ඒතර කංගල පිළිලා තියෙන්නේ මොනවාද? அப்பொழுது காதுகளில் நிறைந்திருப்பது எது? ලෝකේ සත්‍ය. உலகத்தின் சத்தம். කොහොමද දේනාසික වචනේ මෙනෙහි කරන්නේ? அப்படி இருக்கும்போது எப்படி தேவனுடைய வார்த்தையை தியானிக்க முடியும்? හලෙලූයා. ஹல்லேலூயா. සානසය. கர்த்தர் நல்லவர். අපි මුහුදේ හිටියා මාළුව වගේ ඉන්න ඕනි ලුණු එකතු කරගන්න නැතුව. நாங்கள் கடலிலே இருந்தாலும் மீன்களைப் போல இருக்க வேண்டும், உப்பு சாராமல். හලෙලූයා. ඕලුමල වතුර නැත්තම් ඕලුමල මේව කරන්න බෑ. ඕලුමල පොඳු. தாமரைப்பூ தாமரை வந்து தண்ணியில இருக்காவிட்டால் அது உடனே இறந்து விடும். නමුත් ඒ ඕලු කොලේට වතුර බින්දුවක් දාලා බලන්න එක බින්දුවක් වෙන්නේ කියන්නේ මයික්‍රෝ බයිස්කෝපේ බලන්න පුළුවන් තරම් බින්දුවක්වත් ඒ කොලේට ගාව ගන්නවද කියලා ගාව ගන්න. இருந்தாலும் அது தண்ணீரில் வைத்துவிட்டு அந்த தாமரை இலைக்கு ஒரு சொட்டு இலைக்கு மேல தண்ணி ஒரு சொட்டு போட்டால் கூட அது அதுல உறிஞ்சப்படாது. ஒரு எந்த அளவு சுட்டக்கொத்த கண்டினே அது ஒரு கொஞ்சம் கூட அதுல அது ஒட்டாது. මේකதான் ක්‍රිස්තියානි ජීවිතය. இதுதான் கிறிஸ்தவ வாழ்க்கை. හලෙලූයා. ලෝකෙ තමයි ජීවත් වෙන්නේ. நாங்கள் உலகத்தில் தான் வாழ்கிறோம். ලෝකෙ චිත්‍රපට තියෙනවා, සිනමා තියෙනවා, හැම දෙයක්ම තියෙනවා නැත්තේ නෑ. உலகத்தின் காரியங்கள் சினிமா எல்லா காரியங்களும் අපේ ඇස් වලට පේන්න පුළුවන්. எங்களுடைய கண்களுக்கு தெரியலாம். අපේ කන් වලට ඇහෙන්න පුළුවන්. எங்களுடைய காதுகளுக்கு අපේ අසල් අපේ ළඟ ඉන්න තියෙන්න පුළුවන්. எங்களுடைய பக்கத்தில் கூட இருக்கலாம். සමහරට අපි ප්‍රවෘත්ති බලනකොට ඒවා බලන්නත් තියෙන්න පුළුවන්. சில நேரம் நாங்கள் நியூஸ் பார்க்கும்போது அது பார்க்க கூட நேரிடலாம். නමුත් ඒකේ බින්දුවක්වත් අපිට ගෑවෙන්නේ නැත්තම් ඒක තමයි ඔබගේ ජයග්‍රහණ ජීවිතය. அதிலே ஒரு துளி கூட எங்களுடைய வாழ்க்கையில் ஒட்டாது இருந்தால் அதுதான் ஒரு ஜெயமுள்ள வாழ்க்கை. ஹalleluya. කවදාද ඒක ඇලෙන්නේ නැත්තේ? அது எப்போ எங்களிடத்தில் ஒட்டாது? දේව වචනේ මෙනෙහි කරලා රාජාවල් ඒ හිතේ තියෙනවා අරක කොච්චර ආවත් එන්නේ නැහැ. ඇවිල්ලා එහෙම මේ කණින්යි. தேவனுடைய வார்த்தையை தியானித்து நாங்கள் அதில நிலைத்திருப்போம் என்றால் அது எவ்வளவு வந்தாலும் எங்களுடைய தேவனுடைய வார்த்தை எங்களை பாதுகாக்கும். நாங்கள் விலகிப்போம். මේ කණින්යි අරෝතර යන්නේ නැහැ. අරෝතේ පිරලා තියෙන දේව වචනේ. இந்த காதில் வழியாக சென்று அந்த காதில் வழியாக வந்துடும். ஏனென்றால் இருதயத்திற்குள் செல்லாதது. ஹalleluya.
මේක තමයි ජයග්‍රහණ ජීවිතය. இதுதான் ඒක තමයි ගීතිකාවලියේ කතුරුවරයා කියන්නේ රැඳවල උන්වහන්සේගේ වචනේ මෙලේ කරන්න ආශිර්වාදලා. அதான் சங்கீதக்காரன் சொல்கிறார். ඔව් ජයග්‍රාහකේ. இரவு பகல் அவருடைய வேதத்தை தியானிக்கிற மனுஷன் பாக்கியவான். அவர் Hallelujah. ஒரு ஜெயம் பெற்ற ஒரு மனிதர். ආමේන්. ஆமென். මේ වගේම අලුත් ගීසිමේ දෙන්නේ කිව්වා අක්කලකෝ දෙන්නේ. இதே போல புதிய ஏற்பாட்டிலே 2 பேர் இருந்தார்கள். අක්කා තංගච්චි. சகோதரிகள். හලෙලූයා. කියපු ගම මොකද දන්නව කවුද කියලා? මාර්තල් මරියා කවුද කිව්වද? හලෙලූයා. කවුද කිව්ව මට වුණා සද්දයක්. එයා තමයි කිව්වේ. හරි හරි. ගතයි කියන්න ලොක් 10 38 ඉඳලා 32 දක්වා ඉක්කොනි කියන්න நாங்கள் வாசிக்கலாம் லூக்கா 10 සිංහල බවණක් කියවන්න අපි ඉක්කොන්ට ඉවර කරමු. 10வது அதிகாரம். තවද ඔවුන් යද්දී උන්වහන්සේ එක්තරා ගමකට ඇතුළු වූසේක. උන්වහන්සේ එක්තරා ගමකට ඇතුළු සේක. එවිට මාර්තා නම් එක්තරා ස්ත්‍රියක් තමාගේ ගෙදරට උන්වහන්සේ පිළිගත්තාය. කවුද ගත්තේ මරියතුමියද මාර්තාද? யார் அவரை வீட்டுக்கு அழைத்தது? மரியாளா மார்த்தாளா? மார்த்தாள் தான். ஏசோத்தர் අඩගාන ඉස්සෙල්ලාම අඩගාන්නේ මාර්තාள். அவரை முதலாவதாக அழைக்கிறது மார்த்தாள் தான். කියන්න පුතා තවද ඒ ස්ත්‍රිය කියන්නේ? එවිට මාර්තා නම් එක්තරා ස්ත්‍රියක් එවිට මාර්තා නම් එක්තරා ස්ත්‍රියක් තමාගේ ගෙදරට උන්වහන්සේ පිළිගත්තාය. හලෙලූයා. ඉස්සෙල්ලාම පිළිගත්තා. බලන්න කොච්චර හොඳ ස්ත්‍රියක්ද කියලා නේද? තමාගේ නිවසේට උන්වහන්සේ නඩ ගැහුවා. ඇයට මරියා නම් සහෝදරියක් සිටියා. ඇයට සහෝදරියක් සිටියා මරියා කියලා. ඇය නෙමෙයි අඩ ගැහුවේ මාර්තා තමයි අඩ ගැහුවේ. ඇය ස්වාමීන් වහන්සේගේ පාදමූලයේ හිඳ උන්වහන්සේගේ වචනේ එකපාරට කෙලින්ම ගියා මරියතුමියකට. ඇයද ස්වාමීන් වහන්සේගේ පාද පාමුල වැඳ හිටියා. හලෙලූයා. අඬ ගැහුවේ කවුද? මාර්තා. அவரை அழைத்தது யார்? மார்த்தாள். වාඩි වෙලා හිටියේ කවුද? உட்கார்ந்திருந்தது யார்? උන්වහන්සේගේ පාද පාමුල அவருடைய பாதத்தில் මරියා. மரியாள். අද අපි එහෙම තමයි අපි අඬ ගන්න පුළුවන්. இன்றைக்கு நாங்களும் அப்படிதான். நாங்கள் அவரை அழைக்கலாம். උන්වහන්සේ අපි අඬ ගන්නවා. நாங்கள் அவரை அழைக்கலாம். අපේ තල්මුක වලින් කියනවා. எங்களுடைய உதடுகளினால் நாங்கள் சொல்லலாம். මම ගැනීම ලැබ පුද්ගලයෙක්. நான் ரட்சிக்கப்பட்ட ஒரு மனிதன். බෞද්ධ ලැබ පුද්ගලයෙක්. நான் ஞானஸ்நானம் பெற்ற ஒரு மனிதன். කියන්න පුළුවන්. நாங்கள் சொல்லலாம். නමුත් இருந்தாலும் අපි මාර්තල් වගේ නොයෙකුත් වැඩ රාජකාරී වල බොහෝ කාර්ය බහුලයි. ஆனால் நாங்கள் மார்த்தாளை போல பற்பல கவலைகளினால் நாங்கள் வேலைப்படுவதனால் இருக்கிறோம். හලෙලූයා. හැබැයි හොඳ කොටස තෝරගත්තේ කවුද? ஆனால் நல்ல பங்கை தெரிந்து கொண்டது யார்? උන්වහන්සේගේ පාද පාමුල සිටිනව මරියා. அவருடைய பாதத்தில் அமர்ந்திருந்த மரியாள். හලෙලූයා. ஹalleluya. අපි අපේ රාජකාරිය උන්වහන්සේගේ පාද පාමුලට තියනට වැඩිය ලොකුට කරගත්තොත් ඒකත් රූප වන්දනා. ඒක තමයි සිතුවිල්ල හැම වෙලේම තියෙන්නේ. අර ප්‍රශ්න මේ ප්‍රශ්න අරක මේක ඒක මේක අරක මේක කැපවීමක් නැහැ. அவருடைய பாதத்தில் அமர்கிறதை விட நாங்கள் வேறொரு காரியத்தை நாங்கள் அதை பெரிதாக பார்த்தால் அது ஒரு விக்கிரகாராதனையாக மாறிவிடும். ஹalleluya. මම ඒසොත් මේක කියනවා. මම 42 වෙනි පතේ කියන්නේ 42 42வது වසන. නුමුත් ඕනෑ කරන්නේ නේ ඊට ඉස්සෙල්ලා පතේ කියන්නේ. නුමුත් ස්වාමීන් වහන්සේ උත්තර දෙමින් ස්වාමීන් උත්තර දෙමින් මාර්තා මාර්තා නුඹ බොහෝ දේවල් පොඩක් ඉන්න බයිබලෙ මේ දෙපාරක් දාලා තිබ්බනම් පොඩ්ඩක් අපි ටිකක් ගැඹුරින් ඒක මෙනෙහි කරන්න. நாங்கள் இந்த இடத்துல பார்க்கிறோம் மார்த்தாளே என்று. ඒ ස්වාමීන් කමාරා කතා කරන්න තිබුණේ මාර්තාගේ කංග හෙන්න දන්නේ. வீரில வந்த இயேசு ஒரு தடவை கூப்பிட்டிருக்கலாம்ல, ஏன் 2 தடவை கூப்பிட்டிருக்கார்? அத்தனை வீரி கோமலன்னோத அவள் உண்மையாகவே செவடாக இருந்தால் எப்படி? ஐதன்னோத මාර රාජකාරිය වැඩ මේ ඒසෝගේ උයල දෙන්නේ වැඩ මාර වැඩ ඒ නිසා අපි මේ කතා කරන්න කැහෙන්නේ තමයි මිනිස්සු වැඩ කරනට ඇන්නේ කොච්චර කතා කරා තාම මේ මාරලා තෝණි දෙනවා ළමයන්ට අඩ ගන්න ළමයා මේ ලොකු වැඩ කිසිම රාජකාරියක වැඩ වැඩක් නෙවෙයි මේ අපේ ගෙදර වෙන දෙයක් මං කියන්නේ පිට ගෙදර නෙවෙයි මං පිට ගෙදර කතා කරනවා අපේ ගෙදර වෙන දේවල් අපි කතා කරන්න එපා ඉස්සෙල්ලා නේද ඇත්තනේ මම පොරද කියන්නේ මේ ළමයි ඥාන නැත්තද පොරද ඇත්ත ඒ වගේ තමයි මාර්තා හිටියේ මාර්තා අපිටාන් දෙන්නේ ඒක ඒස්තන්ති දෙපාරක් කතා කරේ මාර්තා කිව්වා ඇයි මෙහා මේ මාර් බිසි මෙහා එන්න කතා කරොත් එන්න අදන් බලට ඇති වැඩකුත් නෙයි මින් ගමනකුත් නෙයි අදන් இயேசு கிறிஸ்து மார்த்தாளை 2 தடவை அழைக்கிறார். மார்த்தாள் மிகவும் பிஸியாக இருந்தாள். ஹalleluya ඒස්තන්ති කියනවා කියන්න පුතා මාර්තා උඹ බොහෝ දේවල් ගැන නලංගු වී කැළඹෙන්නේ ලස්සන වචන සිංහලෙන් තියෙනවා
නුඹ බොහෝ දේවල් ගැන නලංගුවේ කැළඹෙන්නේ. අද අපිත් එහෙම තමයි. අපිත් බොහෝ දේවල් ගැන නලංගු වෙලා කැළඹිලා ඉන්නවා. නමුත් අවශ්‍ය දේ උනාසගේ පාද පාමුලින් ඒක නෙමෙයි. நாங்களும் அநேக காரியங்களை குறித்து கலங்கி கொண்டிருக்கிறோம், காரியங்களை குறித்து கலங்குகிறோம். ஆனால் தேவைப்படுவது ஒன்றே ஒன்று, அவருடைய பாதத்தில் அமர்ந்திருப்பது. එනම් බොහෝ දේවල් ගැන නලංගු වෙලා කැළගෙනවා ඒකත් රූප වන්දනාව. அநேக காரியங்களை குறித்து கவலைப்பட்டு கலங்குகிறதும் ஒரு விக்கிரக ஆராதனை. හලෙලූයා. ඒක තමයි කිව්වේ අපේ වැරදි සිතුවිල්ලේ රූප වන්දනා කරන කිතුනොන් ලෙස. அதான் நான் சொன்னேன், நாங்கள் எங்களுடைய தவறான சிந்தனைகளினால், தகாத சிந்தனைகளினால் விக்கிரக ஆராதனை செய்கிறோம். අපිට වෙලාවක් හම්බුනොත් පමණයි උන්වහන්සේට අපි දෙන්නේ. எங்களுக்கு ஒரு நேரம் கிடைத்தால் மாத்திரம் தான் நாங்கள் ஆண்டவருக்கு நேரத்தை செலுத்துகிறோம். අපේ දේවල් ගිහිල්ලා ඉවර වෙලා ඉතුරු වෙච්ච දේ තමයි උන්වහන්සේට අපි දෙන්නේ. எங்களுடைய காரியங்கள் சென்று மிகுதியான காரியத்தை தான் நாங்கள் ஆண்டவருக்கு செலுத்துகிறோம். අපේ දේවල් වලින් දෙන්නේ නැහැ. எங்களுடைய காரியங்கள் நாங்கள் கொடுப்பதில்லை. එතකොට කොහොමද කැපවීමක් වෙන්නේ? அப்படி இருக்கும்போது அது எப்படி அர்ப்பணிப்பாக ஆகும்? කැපවීමක් වෙන්නේ. அது ஒரு அர்ப்பணிப்பாக இருக்காது. ஹalleluya. සයනාසය. கர்த்தர் நல்லவர். ஆமென். கொரோனா இந்த பேவிசத்தன கியாத்துல இந்த பேவிசத்தன பைபிள் கேளுங்க. கொரோனானால 24 மணி நேரமும் வீட்டுக்குள்ள இருந்ததனால 24 மணி நேரமும் பைபிள் வாசிக்கிறோம். නැත්තම් වෙලෙම දුවනවා එළිය. இல்ல என்றால் எப்பொழுதும் வெளியே ஓடுவோம். මම නම් ඉදත් ඒ වගේ අදත් ඒ වගේ එකම වගේ තමයි. நான் ගෙදර කට්ටිය මට බැන්නත් කවන්නේ මම ඇයින මම ගෙදර කට්ටිය කියලා දෙන්නේ මම ඒ හිතේ කොච්චර ආශා කරනද එච්චරයි මම කරන්නේ. බොරුවට රඟපාන්න බෑ මට. මම ගෙදර ගියා මම කොච්චරද බයිබල කියවන්නේ එච්චර තමයි. කොච්චර දෙයක් කරන්නේ එච්චර තමයි. තව වැඩි කරන්න ආසාවක් තියෙනවා. නමුත් මගේ හිතේ තියෙන එක තමයි මට කරන්න පුළුවන්. තව ටිකක් මම try කරනවා වැඩි කරන්න. මොකද ඒ ස්වාමීන් මට ප්‍රේම කරපු නිසා. නේද? බොරුදම මම කියන්නේ වැරදි මට බොරු කියන්න බෑනේ බ්‍රදර්. එහෙනම් මම හැමදාම ගෙදර ඉන්න මිනිස්සෙක්. අනිත් කට්ටිය නෙවෙයි. සාරණාසය අප්පා. හalleluya. ආමේන්. අනිත් කට්ටිය වගේ නෙවෙයි. මම හැමදාම ගෙදර ඉන්න මිනිස්සෙක්. මට රාජකාරී ගෙදර ඇතුලේ තමයි. මගේ බිස්නස් ඔක්කොම ගෙදර ඇතුලේ මොබයිල් එකේ තමයි මගේ බිස්නස් ඔක්කොම. என்னோட பிசினஸ் எல்லாம் நான் மொபைல்ல பார்ப்பேன். ஹalleluya. සාරණාසය. අපි අනිත් කට්ටිය බෙලියට යන්න ඕනේ දුවන්න ඕනේ ගොඩක් දේවල් කරන්න තියෙනවා. ඒකනේ මම කියන්නේ මෙතන තේරුම් ගන්න මම කොහොමද කියන්නේ කියලා. மற்றவர்களுக்கு अनेक காரியங்கள் இருக்கலாம், நான் அதை குறிப்பிடவில்லை. අපි මේ දේවල් කරන්න ඕනේ. නමුත් මේ දේවල් බරක් කර ගන්න ඕනේ අපි හිතේ මේක අපි රූපය මේක අපේ ફોકસ එක. ඒකම තමයි ફોકස් එක නම් ඒක රූපය. நாங்கள் மற்ற காரியங்களை செய்ய வேண்டும், ஆனால் அதை குறித்தே எங்களுடைய வாழ்க்கை ஓடுகிறது என்றால் அது ஒரு விக்கிரக ஆராதனை. ඒ උදෙසා අපි ජීවත් වෙන්න ඕනේ නැහැ. අපි උදෙසා ඒක ජීවත් වෙන්න ඕනේ. அதற்காக நாங்கள் வாழக்கூடாது, எங்களுக்காக அது வாழ வேண்டும். ஆமென். ஹalleluya. සායනාසය අප. අපි එක්වලින් බලමු දෙවෙනි එක. ரெண்டாவது பார்க்கலாம். දෙවෙනි එක තණ්හාව නැමැති රූප වන්දනාව. ரெண்டாவது பேராசை. பேராசை என்கிற விக்கிரக ஆராதனை. அங்க எத்தனை போட்டாக்கு වැරදීමක් තියෙනවා දෙවල බයිබලේ. இதிலே தமிழ் வேதத்திலே டிரான்ஸ்லேஷன்ல கொஞ்சம் வித்தியாசங்கள் இருக்கிறது. பொருளாசைன்னு போட்டுருக்கு. பொருளாசை என்று. பேராசை பொருளால வர பேராசையா இருக்கலாம். නමුත් දෙවලින් දාලා තියෙන එතන බඩු බාහිරවාදී වලට තණ්හාව කියලා. නමුත් එතන තියෙන ඉංග්‍රීසියෙන් කියලා බැලුවොත් බලන්න මේ වචනේ ගන්න කොහොමද තියෙන්නේ? තණ්හාව ගැන කියන්නේ. වචනේ කිව්වෙන්නේ දන්නේ වචනේ ඔයගොල්ලෝ. කොලොසි 3:5. කොලොසියන් 3வது அதிகாரம் 5வது வசனம். එබැවින් පොළොවේ තිබෙන නුඹලාගේ අවයවයන් එනම් වෛශ්‍යාකමත් අපිරිසිදුකමත් කාමරාගයත් නපුරු තෘෂ්ණාවත් මේ ඔක්කොම කියලා නපුරු තෘෂ්ණාවත් රූප වැඳීම වූ තණ්හාවත් නසා රූප වැඳීම වූ තණ්හාව කියලා සිංහලෙන් තියෙනවා. ඉංග්‍රීසියෙන් කොහොමද තියෙන්නේ? கவர்ச்சினஸ். கவர்ச்சி இன்னொரு கவர்ச்சினஸ் இருக்குது, அது வந்து கவர்ச்சி அந்த இல்ல. இந்த கவர்ச்சினஸ் வந்து பேராசை. தமிழ்ல பொருளாசை அல்ல, பேராசை. பேராசை. ஹalleluya. තණ්හාව. දන්නවද? තෘෂ්ණාව කියන එක ඉච්ඡයි. තෘෂ්ණාව කියන්නේ දෙමළ ඉච්ඡයි. මේක ඉගෙන ගන්න මේ මෙච්චර පැහැදිලි නැත්නම් අපිට බයිබලයේ තේරුම් ගන්න බෑ අපිට නැත්තම්. වැරදි වටහා ගැනීම, වැරදි ප්‍රතිපත්ති, වැරදි මේ එලිදරව් වෙනවා. නේද? ගොඩක් පරිස්සම් වෙන්න ඕනි බලනකොට. හalleluya. நாங்கள் புரிந்து கொள்ளவிட்டால் அது தவறான வெளிப்பாடு. බලන්න තෘෂ්ණාව තියෙනවා, තණ්හාව තියෙනවා. තෘෂ්ණාව වෙනයි, තණ්හාව වෙනයි. ඉච්ඡයි வேறு, பேராசை வேறு. ஹalleluya. இத படிச்சுக்கொள்ள தமிழ்ல இல்ல. තෘෂ්ණාව වෙනස්, තණ්හාව වෙනස්. ගොඩක් අය තණ්හාව නිසා
රූප වන්දනා කරනවා. කොච්චර තිබුණත් මදි. நிறைய பேர் பேராசையினால் விக்கிரகாராதனை செய்வார்கள். எவ்வளவு இருந்தாலும் බඩු වලට තියෙන තණ්හාව. பொருளாசை, பொருள்களுக்கு இருக்கிற பேராசை. සමහර කට්ටිය වලට අවශ්‍යද නැද්ද කොහොම අරන්දා ගන්නවා. சில பேர் பாருங்கள் தேவையில்லையோ எல்லாவற்றையும் எடுத்துக்கொள்வார்கள். සල්ලි තියෙන අරන්දියා ගන්න අවශ්‍ය දෙයක් ඔය පාවිච්චි කරනවා න කවදා හදා. பணம் இருந்தால் உங்களுக்கு தேவையானது அதாவது நீங்கள் பாவிக்க வேண்டும் என்று நினைத்தால் அதை நீங்கள் வாங்க. සල්ලි තියෙනන ඕන බඩුවක් කරන් දාන එක වැරදි නෑ. මේ ලෝකේ තියෙන ඔක්කොම අපිට භුක්ති විඳින දේනස දීලා තියෙන්නේ. பணம் இருந்தால் நீங்கள் எல்லாவற்றையும் பாவிக்கிறதுக்கு தான் ஆண்டவர் எங்களுக்கு கொடுத்திருக்கிறார். සමහර මිනිස්සු මුදල් නෑ. නුමු තණ්හාව ගන්න ඕනි කියලා ඒකට කියලා ණය ගන්නවා, ලෝන් ගන්නවා, අරක ගන්නවා, මේක ගන්නවා, පස්සේ අමාරු කරනවා. පස්සේ බෙල්ල වැඩ දා ගන්නවා. சில பேருக்கு වෙලා නැද්ද පුතා? ලංකාව වෙලා නැද්ද පුතා? சில பேருக்கு பொருளாசை வரும்போது அவர்களுக்கு பணம் இல்லாவிட்டால் அவர்கள் கடன் எடுத்து அந்த காரியங்களை வாங்கும் போது அது பெரிய பிரச்சனைகளை அவர்கள் மாட்டுவார்கள். ஹalleluya. මම නිතරම කියන දේ නැති දේ ගැන හිතන්න එපා, තියෙන දේ ගැන හිතන්න. நான் அடிக்கடி சொல்கிற காரியம் இல்லாததை குறித்து நினைக்க வேண்டாம், இருக்கிறதை நினையுங்கள். ஹalleluya. අපිට තියෙන දේ ලොකු දෙයක් වටිනවා. எங்களுக்கு இருக்கிறது ஒரு பெருமதியான காரியம். ඒක තමයි රාත්‍රී නිදාගෙන උදේ නැගිටින මට පණ තියෙන ලොකු දෙයක්. அதான் நான் சொன்னேன், இரவு நாங்கள் தூங்கி நாங்கள் காலையில் எழுந்திருக்கிறது ஒரு அதிசயமான காரியம். அது ஒரு අතේ මුදල් නැහැ. ඒක ඕන දෙයක්. අපි පණ පිටින් ඉන්නවනේ. கரங்களில் பணம் இல்லை, அது வேற காரியம். அது நாங்கள் உயிரோடு இருக்கிறோமே, அது பெரிய ஒரு காரியம். ஹalleluya. සයිනස්ය. ආමෙන්. සයිනස්ය අපතේ ඉඳා මේ වගේ තණ්හාව තියෙනවා නම් නැති දෙය ගැන හිතනවා නම් ඒක රූපවන්දනා කරනවා. අපි ඒකට පව් කරන මනුෂ්‍ය වෙනවා. இப்படி இல்லாத ஒரு காரியத்தை குறித்து நாங்கள் நினைப்போம் என்றால் அது ஒரு விக்கிரக ஆராதனை. அப்பொழுது நாங்கள் பாவம். பேராசை තියෙන්න ඕන. අපිට බඩුවක් තියෙන්න ඕන. නැත්නම් සෝෆා එකක් තියෙන්න ඕන. ටීවී තියෙන්න මොකක් කරන තියෙන එක වැරදින්නේ අපිට අවශ්‍යයි. எங்களுக்கு எந்த காரியம் வேண்டுமானாலும் இருக்கலாம். නමුත් සමහර මිනිස්සු ඒකටමනේ වැඩ කරන්නේ. ඒකටමනේ හම්බ කරන්නේ. ඒකටම රාජාවල් වැඩ කරනවා. නිදාගන්නෙත් නෑ. තමන්ට දෙයක් දුන්න නින්දාවත් නිදාගන්නේ නෑ. තමන්ට දෙයක් දුන්න පවුලත් එක්ක ඉන්නෙත් නෑ. ළමයි එක්ක ඉන්නෙත් නෑ. දරුවෙක් ඉන්නෙත් නෑ. අපිට අගයකම් වලින් හම්බ කරන්න එන එක වෙනස්. ඒක තමයි මම කියන්නේ. වැරදිල වටා ගන්න එපා, තේරුම් ගන්න එපා. சிலர் அவன் கொடுத்த தங்களுடைய குடும்பத்தோடு தங்களுடைய காரியங்களோட அவர்கள் இருக்க மாட்டார்கள். அந்த காரியங்களை குறித்து அதுக்காகவே வாழ்வார்கள். ඒක රූප වන්දනා. அது ஒரு விக்கிரக ஆராதனை. හalleluya. තව දෙයක් මම දෙයක් කියන්න කියලා මම වචන ටික බලලා අපි ඉවර කරමු. நான் இன்னொரு காரியத்தை சொல்ல விரும்புகிறேன். හැමදාම අපි අපට උඩින් ඉන්න කට ලොකු අයිතිය බලන්න ඕනේ. எப்பொழுதும் நாங்கள் எங்களுக்கு மேலாக உயர்ந்திருக்கிறவர்களை பார்க்க கூடாது. මම එක පාස්ටර් ප්‍රින්ස් ඉගෙන ගත්තා. නිතරම කියන උදාහරණයක්. பாஸ்டர் பிரின்ஸிடம் நான் கற்றுக்கொண்ட ஒரு காரணம், அவர் எப்பொழுதும் சொல்கிற ஒரு අපිට වැඩි ධනවත් වෙන්න අයිතිය බලන්න එපා. පණකාරලා එංගලන්ත වල පණකාරලා කොළඹ වකවනවා. අපිට වැඩි දුප්පත් ඉන්න අය බලන්න. எங்களை விட ஏழ்மையாக இருக்கிறவர்களை நோக்கி பாருங்கள். අපිට යටින් ඉන්න මිනිස්සු දිහා බලන්න. எங்களுக்கு கீழாக இருக்கிறவர்களை பாருங்கள். උඩ ඉන්න කට්ටිය බලන්න එපා. மேலே இருக்கிறவர்களை பார்க்க வேண்டாம். අයින් අපි උඩ පලින් ටිකල මේව වැට ඊට පස්සේ දවසකට. ஏனென்றால் நாங்கள் மேலே பாய்வோமானால் අපි උඩ ඉන්නවන පහළින් එක්ක නබලුවා තව ටිකක් උඩට යන්න ලේසි. நாங்கள் இருக்கிற இடத்துல இருந்து கீழே பார்ப்போம் என்றால் இன்னும் மேலே செல்றதுக்கு இலகுவாக இருக்கும். ஹalleluya. සයනසේ අපත්. ආමෙන්. හalleluya. සයනසේ අපත්. හරි ඒකෙම කියවන්න ඉක්මනින්ම ගීතවල 39:6. සංගීතම් 31. තණ්හාව ගැන මම පොඩ්ඩක් කියලා යන්න. කොහොමද රූප වන්දනා කියන්නේ? ගීතවල 39:6. සංගීතම් 39:6. ඉක්මනින් කියන්න ඕනේ. සැබවින් කොයි මනුෂ්‍යයාත් සැබවින් කොයි මනුෂ්‍යයා නිෂ්ඵලභාවයෙන් හැසිරෙයි. නිෂ්ඵලභාවයෙන් හැසිරෙයි. සැබවින් ඔහු නිස්කාරණයේ කැළඹෙති. සැබවින් නිස්කාරණයේ ඔහු කැළඹෙති. ඔහු වස්තු රැස් කරයි. ඔහු වස්තු රැස් කරයි. ඒවා හිමි කරගන්නේ කවුදයි නොදනි. දැක්කද? තණ්හා තියෙන මනුස්සයා නිස්කාරණේ කැළඹිලා වස්තු රැස් කර ගන්නවා. ඒවා මොනවා කරගන්නේ කවුද කියලා දන්නේ නැත්තේ මොනවාද? හිමි කරගන්නේ කවුද? හිමි කරගන්නේ කවුද කියලා දන්නේ නැහැ. සමහර මිනිස්සු බලන්න බඳලා ළමයි නැහැ. හම්බ කරනවා වැඩ කරන කෙනාට මේ කාපු අතෙන් මේ කාක්කලවන්නේ නැත්නම් බත්තටේ කියලා. එහෙම ලෝභියෙක් ඉන්නවා. சிலரை பாருங்கள், அவர்கள் திருமணம் முடித்து பிள்ளைகளும் இருக்காது, ஆனால் அவர்கள் நன்றாக உழைத்து பணம் சேர்த்து வைத்திருப்பார்கள். මොනවට හම්බ කරනවද මන් දන්නේ. எதற்கு உழைக்கிறார்கள் என்று தெரியவில்லை. මේ සේවකයෝ මට ඉන්නවා ඒ වගේ මිනිස්සු. ஊழியக்காரர்கள் கூட அப்படி இருக்கிறார்கள். මම කිතුණුන් ගැන කතා කරන්නේ. මේ අනිත් මිනිස්සු ගැන අපිට එපා. நான் கிறிஸ்தவர்களை குறித்து தான் பேசுகிறேன், மற்றவர்களை குறித்து தேவையில்லை எனக்கு. තමාට ඕනාට වඩා පරම්පරා 10කට හම්බ කරලා තවත් එකතු කරනවා.
දෙන්නේ නැහැ. නැති මිනිස්සුන්ට දෙන්නේ ලෝභය. தங்களுக்கு பிறகு வருகிற 10 பரம்பரைகளுக்கு தேவையான பணம் ஆஸ்தி எல்லாம் சேர்த்து விட்டு அதை அனுபவிக்க மாட்டார்கள். නැද්ද? කවුද මේව හිමි කරගන්නේ කියලා දන්නේ නැහැ. දවසක විරුද්ධ කුස්තේල ඔක්කොම ආර ගන්නවා. දීපම් මට. இதெல்லாம் யார் எடுத்துக்கொள்வார்கள் என்று தெரியவில்லை. දැන් කාලය ළඟටම ඇවිල්ලා තියෙන අත ළඟ මේ අත දිග කරොත් මේ ඔන්න මේ අත දිග කරගෙන ඉන්නේ. මේ ඔය වැඩි බැරිද දිග කරන්න බා. ඇන්ටි ක්‍රයිස්ට් ඉන්නවා. ළඟ ඉන්නේ කරන්නේ නේ කියන්නේ. එච්චර ළඟට ඇවිල්ලා ඉන්නේ. යේසුස් වහන්සේ දොරකඩ ඇවිල්ලා ඉන්නේ. ඉන්න ප්‍රවේශයක් වෙන්නේ. இயேசு கிறிஸ்து அவர் கதவருகில் வந்திருக்கிறார். ආබකුක් 2:9 කියවන්නේ. ஆபகுக் 2:9. තමාගේ කඩුව ඉහළින් සාධන පිණිසද විපත්තිය බලයෙන් මිදෙන පිණිසද අධර්මයෙන් ගත් දෙයක් තමාගේ ගෙට ගෙනෙන්නාට දුක් වේ. අධර්මයෙන් දෙයක් ගෙට ගෙනෙන්නාට දුක් වේ. සමහර මිනිස්සු මොකද කරන්නේ? තණ්හාවෙන්ද යුක්ති සාධක හම්බ කරන්නේ. තණ්හාව. නේද? එන්න මේසේ යටින් ගන්නවා මිනිස්සු. තණ්හා තියෙන මිනිස්සු. நேர்மையாக உழைக்க மாட்டார்கள். මේසේ යටින් ගන්නවා. பேராசை இருக்கிறதுனால அவர்கள் நேர்மையாக உழைக்க மாட்டார்கள். මොනවාද මේසේ යටින් ගන්නේ? மேசிக்கடி උඩින් ගත්තද ඔක්කොම පේන එක ධර්මිෂ්ඨකම. வேலாக எடுத்தால் அது වගාව අල්ලස් ඒමත් මිනිස්සු එකතු කර ගන්න. තණ්හාව. හම්බෙන එක මදි. பேராசையால் லஞ்சம் கூட வாங்கி வைக்கிறார்கள். ගොඩක් කට්ටිය මේ කිතන කට්ටිය මම කියන්නේ මේ පිට කට්ටියට නෙමෙයි. අර්ථ වචන කිව්වට කියන්නේ පළවෙනි කොරින්ති 6:10 කියවන්නේ. 1 කොරින්තියர் 6:10 වචන. සොරුවක්, ලෝභයවත්, වේබද්දෝවත්, නින්දා කරන්නෝවත්, කොල්ල කන්නෝවත්, දෙවියන් වහන්සේගේ රාජ්‍ය උරුම කර නොගන්නෝය. හලෙලූයා. ඔන්න මම තවත් තියෙන වචන මම කියලා දෙන්න. සමහර කට්ටිය අහනවනේ මේ බොණ්ඩේපා කියලා තියෙනවද කියලා. சிலர் கேட்பார்கள் அல்லவா குடிக்க வேண்டாம் என்று எழுதி இருக்கிறது வேதத்தில் என்று. வேபද්ද කියන්නේ මොකක්ද? குடிகாரர்கள் என்று யாரை වචන මොන එකද? தண்ணி குடிக்கிறவர்களுக்கா? மது ජූස් මොනේ උන්ට කියන්නේ බේබද්ද කියන්නේ. බේබද්ද කියන්නේ මොකක්ද? වෙරි වෙනි මිනිස්සුන්ට බීලා වෙරි වෙන එකට குடித்து வெறிக்கிறவர்களுக்கு தான் குடிகாரர்கள். මදි සමහර කිට්ටේ තණ්හාවෙන් බීලා පාරේ වැටිලා වැතිරලා මේ හොඳ උගත් මිනිස්සු. சில படித்தவர்கள் கூட இப்படி இருப்பார்கள். பேராசையினால் பத்தாது என்று அதிகமாக குடித்து ரோட்ல கூட விழுந்து கிடப்பார்கள். தேவனுடைய ராஜ்யத்தை ඇතුල් වෙන්නේ නැහැ. அவர்கள் தேவனுடைய ராஜ்யத்தை சுதந்திரிப்பதில்லை. ලෝභය මෙතන කියලා තියෙනවා ලොකු ලයිස්ට් දීලා තියෙන කවුද ඇතුල් වෙන්නේ නැති කියලා. ලෝභය கஞ்சத்தனப்படுகிறவர்கள். ලෝභය ඇතුල් වෙන්නේ නැහැ. කොහොමද ඇතුල් වෙන්නේ? මම දන්නවා. බේබද්දට පසුතැවිල්ලෙන් මේ වෙලා කාලයක් හම්බ වෙයි. නැද්ද? ඌට මොකක්ද මේ? වෙනහළුද මොකක්ද මේ? ඊරක වෙනහළුනේ. වෙනහළු දිරලාරි ලඩක් ඇදිලාරි ඌට කාලයක් හම්බ වෙයි. ලෝභයට එහෙම හම්බෙන්නේ නැහැ. ලෝභය බේරෙන්න බෑ. යන්න බෑ දේවරාජ්‍යයට. குடிகாரனுக்கு ඌ තණ්හාකාරය. மனம் திரும்புகிறதுக்கு ஒரு சந்தர்ப்பமாவது கிடைக்கும். கஞ்சத்தனப்படுகிறவர்களுக்கு ஒரு சந்தர்ப்பம் கூட கிடைக்காது. හම්බෙන්නේ නැහැ. මම දන්න තරමට. පොඩක් හිතලා බලන්න. நான் நினைக்கிற அளவுக்கு கிடைக்கவே கிடைக்காது. ලෝභයට කාලයක් හම්බෙන්නේ නැහැ පසුතැවිල්ලෙන්න මං හිතන විදියට. கஞ்சத்தனப்படுகிறவர்களுக்கு ஒரு சந்தர்ப்பம் கிடைக்கவே கிடைக்காது. අයි ලෝභය හම්බ කරලා හොඳට ඉන්නේ බේබද්ද ලෙඩ හැදිලාරි බැරිත් කම ගන්න එයා පසුතැවිලි වෙයි. ஏனென்றால் கஞ்சத்தனம் பிடித்தவர்கள் அவர்கள் சம்பாதித்து වෛශාකරණ එක නාකියලාරි එපාවලව පසුතැවිලි වෙයි. விபச்சாரம் செய்கிறவர்கள் පොඩක් சென்றால் தான் බයිබල් කියනවා හිතන්න ඕනේ. හරි රසයි මට නම් බයිබල් කියනවා වචන බලනකොට. வேதத்தை வாசிக்கும்போது இப்படி யோசித்து வாசி. ලෝභයට මේ අවස්ථාවක් හම්බෙන්නේ ඇයි? උට තවත් එකතු වෙනවා. තවත් ලෝභ වෙනවා. තියෙන එක. கஞ்சத்தனப்படுகிறவனுக்கு அப்படி கிடையாது. ராஜ்‍යයට යන්නේ නැහැ. அவன் பரலோக ராஜ்யத்தில் பிரவேசிக்க மாட்டான். එයා සභාවේ පාස්ටර් වෙන්න පුළුවන්, වැඩිපාලන වෙන්න පුළුවන්, ට්‍රෙෂරර් වෙන්න පුළුවන්, මෝකා වෙන්නත් පුළුවන්. අවුරුදු 30 50 ඇදහිලිවන්තයෙක් වෙන්න පුළුවන්. හරිද? රාජාවන් බයිබලෙ කියවන එකෙක් වෙන්න පුළුවන්. ලෝභ මම එහෙම කතා කරන ලෝභයට. මට පෙන්වන්න බැරි වුණ ලෝභය තමයි. ඇත්තමයි. බොරුවට කතා කරන මිනිස්සුන්ට පෙන්වන්න බැහැ. ලෝභය එපා ලෝභකම එපා. கஞ்சத்தனப்படுகிறவர்கள் கண்டிப்பாக தேவனுடைய ராஜ்யத்தில் பிரவேசிக்க மாட்டார்கள். ஹalleluya. வேண்டாம். ஆமென். சாமிනාஸ் අපි ආශිර්වාද කරනවා. ආමේන්. නැති දෙයින් දීලා බලන්න. இல்லாததிலே கொடுத்து பாருங்கள். අපේ ජීවිතය අපි අත්දැකලා තියෙනවා. අද වෙනකන් අත්දකින්න. நாங்கள் இப்பொழுது வரைக்கும் அதை நாங்கள் அனுபவித்துக் දේන ආශිර්වාද කරනවා. අතාරින්නේ නැහැ. இல்லாததிலே கொடுத்து பாருங்கள். தேவன் உங்களை ஆசீர்வதிப்பார். கைவிட மாட்டார். நாங்கள் ஒவ்வொருவரும் அதை பழகிக் கொள்ள வேண்டும். එපිස පහේ පාක කියවන්නේ.
මක්නිසාද වෛශ්‍යාකම් කරන්නෙකුටවත් අපවිත්‍ර තැනැත්තෙකුටවත් රූප වඳින්නෙකු ලෝභයකටවත් දැක්කද මං කියේ ලෝභය කියලා යන්නේ නැහැ කියලා. ලෝභය කවුද? රූප වඳින්නේ. ලෝභකම රූප නමස්කාරය. ලෝභකම රූප නමස්කාරය. දෙවියන් වහන්සේ රූප නමස්කාර කරන එකට ද්වේෂ කරනවා. උන්වහන්සේ පිළිකුල් කරනවා. උන්වහන්සේ ස්වර්ග රාජ්‍යෙන් ඉවතට දානවා. கஞ்சத்தனப்படுகிறவர்கள் விக்கிராராதனை செய்கிறவர்கள் මම කියන්නේ එපිසෝඩ් එක කියන්නේ සුද්ධ පෞල් තුමා ලියන්නේ. සුද්ධ පෞල් තුමා ලියන්නේ. பரிசுத்த பவுல் எழுதி இருக்கிறார். හලෙලූයා. ஆமென். ආමෙන්. ලෝභය උන්වහන්සේ ස්වර්ග රාජ්‍යය එළියට දානවා. අනිවාර්ය. ඒක එයා රූප වන්දනේ. එන්න රූප වන්දන උන්වහන්සේ හරියන්නේ නැහැ. கஞ்சத்தனப்படுகிறவர்களை தேவன் பரலோக ராஜ்யத்திலிருந்து வெளியேற்றி விடுவார். ஏனென்றால் கஞ்சத்தனப்படுகிறது ஒரு விக்கிராராதனை. අපි ලෝභය නම් අනිවාර්යයෙන්ම අපිට ස්වර්ග රාජ්‍යය දක්න්නේ. நாங்கள் கஞ்சத்தனப்படுவோம் என்றால் எங்களுக்கு பரலோக ராஜ்யத்தில் இடம் இல்லை. ආමෙන්. තුන්වෙනි රූප වන්දීම මම நாங்கள் மூன்றாவது விக்கிராராதனை பார்த்துவிட்டு முடிக்கலாம். දෙවියන් වහන්සේට මුල් තැන නොදීම රූප වන්දනා. தேவனுக்கு முதலிடத்தை கொடுக்காதது ஒரு விக்கிராராதனை. කියවන්න 6:30 ඔක්කොම දන්නවා ප්‍රථමයෙන් දේනාසිගේ රාජ්‍යද ධර්මෂ්ඨකමද සොයන්න ඉන්පසු සියල්ලක්ම වැඩියෙන් ඔබට දෙන්න ලැබේ. හලෙලූයා. முதலாவது தேவனுடைய ராஜ்யத்தையும் அவருடைய நீதியையும் தேடுங்கள் அப்பொழுது இவைகள் எல்லாம் அதிகமாய் கொடுக்கப்படும். කියන්න පුතා. නමුත් දන්න වචනේ නෑ කියන්න. නමුත් පළමුකොට උන්වහන්සේගේ පළමුකොට උන්වහන්සේගේ රාජ්‍යද උන්වහන්සේගේ ධර්මිෂ්ඨකමද සොයාපල්ලා. උන්වහන්සේගේ ධර්මිෂ්ඨකමද සොයාපල්ලා. මේ සියල්ලත් නුඹලාට දෙනු ලබන්නේය. සියල්ලක් ඔබට දෙනු ලබන්නේ. හලෙලූයා. උන්වහන්සේගේ ප්‍රථමයෙන්සේ රාජ්‍ය උන්වහන්සේට පළවෙනි තැන දෙන්න. ඒවා සොයන්න අනිත් සියල්ලක් අපිට ලබන්න බෑ. හලෙලූයා. நீங்கள் முதலாவது தேவனுடைய ராஜ்யத்தை தேடுங்கள் அப்பொழுது இவைகள் எல்லாம் ප්‍රතිපත්තියක් නැති මිනිස්. මම එදා සේවකයන්ගේ බයිබල් ස්ටඩි එකෙන් තත් සභාවේ බයිබල් ස්ටඩි එකේ කිව්වා ප්‍රතිපත්ති නැති මිනිස්සු ක්‍රිස්තියානුන් කියලා. நான் அன்று பைபிள் ஸ்டடியில் கூறினேன் கிறிஸ்தவர்கள் கொள்கை இல்லாதவர்கள். ஹalleluya. මුස්ලිම් අයට බලන්න හොඳ ප්‍රතිපත්තියක් තියෙනවා. முஸ்லிம்களை பாருங்கள் அவர்களுக்கு நல்ல கொள்கைகள் இருக்கிறது. ඒගොල්ලන්ගේ නමස්කාර වෙලාවට ඔය කෝටියක බිස්නස් එකගෙන පොඩ්ඩක් ඉන්න මං ගිහින් එන්න. ඔයාට කූල් ඩ්‍රින්ක් එකක් දෙලා ජූස් එකක් දෙලා වාඩි කරලා ඔය ගිහිල්ලා නමස්කාර කරලා එනවා. தொழுகிற நேரத்தில் මටම වෙලා තියෙන ලොකු බිස්නස් මං ගෙනියලා මං වාඩි වෙලා ඉඳලා තියෙන. අය මේ මිනිස්සයා මෙල කඩේ ගිහලා ගන්න තිබ්බා. නෝත් අරයා මට බන්න බර ආදරේ අර වෙල්කම් එකකින්ද මං වාඩි වෙලා ඉඳලා තියෙන. යානකම් බඩු ගන්න. ලොකු බිස්නස් ලක්ෂ ගණන්. முஸ்லிம்கள் அவர்களுடைய தொழுகை நேரத்தில் அவர்களுக்கு 1 கோடி அளவுக்கு ஒரு வியாபாரம் வந்தால் கூட அவர்கள் கொஞ்சம் பொறுங்கள் என்று சொல்லிவிட்டு எங்களுக்கு தேவையானவற்றை பராமரிக்கிற எல்லாத்தையும் ஏற்பாடு பண்ணிவிட்டு அவர்கள் போயிட்டு தொழுது கொண்டு தான் வருவார்கள். තොරපණ නිබ්බාන ඉඳීද නෑ. තව එකක් ඒගොල්ලන්ගේ ප්‍රතිපත්තියක් තියෙනවා. இன்னொரு கொள்கை இருக்கிறது. ඒගොල්ලෝ නමස්කාර කරගෙන පල්ලිය පිරලා තිබ්බනම් මෑද පාරේ මේන් සිටම් කියනවා දන්නවද? ඔයගොල්ලෝ ගිහලා තිබ්බනම් කොළඹ. දන්නවද? මෑද පාරේ හරි කමන්න ලොකු মালටි බිලියනර්ස් කෝටිපතියෝ පොඩි කඩදාසි කාලා දාලා පාරේ වාඩි වෙනවා නමස්කාර කරනවා. මහා පාරේ. අපේ මිනිස්සු ඒසි පුටුව ඇනෙනවා කුසන් නැහැ. ඒගොල්ලෝ ඒ වගේ කැපීමක් තියෙන ප්‍රතිපත්තියක් තියෙනයි ඒ වෙලාවම කරන්න ඕනේ. அவர்களுடைய பள்ளிகளில் ஜனங்கள் ஃபுல்லா நிறைந்திருந்தார்கள் என்றால் அவர்களுக்கு இடம் இல்லை என்றால் அவர்கள் என்ன பண்ணுவார்கள் நடு ரோட்லயாவது அவர்கள் தொழுது கொள்வார்கள். நல்ல கொள்கை உடையவர்கள். ප්‍රතිපත්තියක් නැති මිනිස්සු දෙවියන් වහන්සේට මුල් තැන දෙන්නේ නැහැ. ஒரு கொள்கை இல்லாத ஜனங்கள் தேவனுக்கு முதலிடத்தை கொடுக்க மாட்டார்கள். මම ගිය අඟහරුවාදා බයිබල් ස්ටඩි කතා කරා. நான் பைபிள் ஸ்டடியில பேசினேன். හලෙලූයා. ප්‍රතිපත්තියක් අපිට තියෙනවා. எங்களுக்கு ஒரு கொள்கை இருக்க வேண்டும். මේක නම් මේක කරනවාමයි. இது என்றால் இது බෙල්ල කැපුවත් කමන්න මම දෙන්නේ නැහැ කියලා. நான் කටේ වැටෙන්න ප්‍රතිපත්තියක් නැහැ. තව ඉදිරියට යන කාලේ උඹට මයික්‍රොචිප් දුන්නොත් තමයි නාලලේ නැත්නම් දකුණට දැම්මොත් තමයි ගණ්ඩක් පුළුවන් විකුණන්න පුළුවන් කියන කාලෙට අතහැරන ලැබුවොත් මොනා කරයිද අපි? ඇයි උනාසේ රාශිගත පැමිණීම ආවත් අපි එතන අතහැරන ලබනවා. මොනා කරන්න පුළුවන්? මොකුත් කරන්න බෑ. කරන්න ඕනේ. දැන් ආලි එතරස් එක තියෙනවා අරයාගේ මොබයිල් එක බලලා මට අතුලට යන්න පුළුවන්. ID card check කරන්නේ නේ එතරස් දාන්නේ අතුලට. ඔයාගේ ෆෝන් එක බලලා මට යන්න පුළුවන්. කඩේ කියලා බඩු ගන්න පුළුවන්. இப்போதே தவிச்சு கொள்ளலாம். எத்தனை இருக்கனால இன்னொரு மொபைல காமிச்சிட்டு எனக்கு கடவுளுக்கு போகலாம் சாமான் வாங்க. என்ன ரகசிய வரையில கைவிடப்பட்டோம்னா அந்த கிறிஸ்து வந்து 660க்கு அடையாளமாக வலது கையில நெத்தியில போட்டுருவான் வைத்து வச்சுப்பேன். அப்ப இன்னொருத்தர் கையை வட்டிட்டு போன இடத்துல நெத்தி வட்டிட்டு தான் போகணும். போக முடியுமா?
ඒ චිප් එක දාපු ගමන් ගලවන්න බෑ. ගලුවොත් මැරෙනවා. දන්නවද? මම අවුරුදු 12ක් ඉස්සෙල්ලා මේ පාඩම කරා මේ කතර දේශේ මේ වයසනියක. 12 வருஷத்துக்கு முதல்ல இந்த பைபிள் வேத பாடத்தை நான் கத்தால நடத்தினேன். ஒரு வருஷமா நடத்தினேன். மைக்ரோ சிப்பை கொடுத்து ரகசிய வரிக்கு ஆயத்தப்படுங்கள் என்று. இப்போ வந்துருச்சு கைகிட்ட. எனக்கு தெரியாது இவ்வளவு தூக்கம் வந்துடும். பைபிள் செட் நடத்தின இப்ப நானே ஆச்சு. ஐயோ வந்துருச்சு. நான் என்ன சரி ஆயத்தப்படல எனக்கு எனக்கு හලෙලුයා. දැන් ආවා අතලකට. එතරස් වගේ නෙවෙයි. තව කාලයක තමයි මේගොල්ලෝ එතරස් එකේ මේක කන්ට්‍රෝල් කරන්න බැරුණා. මේ කතර දේශේ බලන්න අනිවාර්ය මයික්‍රෝ චිප් එක දාන්න කියේ. ඒකට අපි මොනවා කරන්නේ? හලෙලුයා. සම්නාසය පොඩ කල්පනා කරන්න. අපි දෙවියන්ට ප්‍රථම ස්ථාන දීලා පුරුදු වෙන්න ඕනේ. හලෙලුයා. සම්නාසය පළමුවෙනි ස්ථාන දෙන්න ඕනේ. கர்த்தருக்கு நாங்கள் முதலாவது இடத்தை கொடுக்க வேண்டும். ඒක තමයි නික්මයා 20 පරිච්ඡේදය අපි කියුවේ. පළවෙනි පදේ කියනවා. කියවන්න පළවෙනි පදේ නික්මයා. அதுதான் நாங்கள் பார்க்கிறோம். யாத்ராம் නික්මයා 20 පළවෙනි එක. முதலாவது வசனம். කැපූ රූපය මාරන් දෙවිවරුන් මාරන් දෙවිවරුන් එතන එච්චරයි මට වැඩි එපා එච්චරයි. පළමුවෙනි දෙවියන් වහන්සේ. පළමුවෙනි දෙවියන් වහන්සේ. උත්පත්ති පොත ගන්න ඉස්සෙල්ලාම දෙවියන් වහන්සේ. எதிர எடுத்தாலும் முதலாவது தேவன். ஹalleluya. අපේ ජීවිතේ පළවෙනි තැන දෙවියන් වහන්සේ. எங்களுடைய வாழ்க்கையில் முதலாவது இடம் தேவனுக்கு. හalleluya. ආමෙන්. ආබ්‍රහම් කාලෙක එක தான் අමතක කරේ. ඊසාක අමතක. ஆபிரகாம் ஈசாக் கிடைத்ததுக்கு பிறகு ஒரு கொஞ்ச நாட்கள் அவரை மறந்து இருந்தார். අපිටත් එහෙම තමයි. எங்களுக்கும் அப்படிதான். මොකුත් නැතුව ඉන්නවා. எதுவும் இல்லாமல் இருப்போம். අවස්ථාවක් ලැබුණා ඊසාක් වගේ. ஈசாக்கு போன்ற ஒரு சந்தர்ப்பம் எங்களுக்கு ඊට පස්සේ ඊසාක් විතර දෙවියන් සමතක කරා දුන්නේ කෙනා. அதற்கு அப்புறம் நாங்கள் கொடுத்தவரை மறந்துவிட்டு ஈசாக்கு ඒක பின்பு හරියට කියවනවා දන්නවා. ටික කාලෙ රොස්ස දේනත එල්ල මතක් කරනවා ආබ්‍රහම්ට. ඒකයි ඊසාක් ඉල්ලුවේ. நாங்கள் சரியாக வாசிக்கிறோம் பாருங்கள். ආබ්‍රහම් දන්නා ආබ්‍රහම්ගේ හදවත හැංගීම්බර හදවත දන්නවා. ඇහුවේ දෙවියන් වහන්සේ මම ලෑස්ති දුන්නේ එයා ගන්නෙත් එයා උන්වහන්සේ දෙන්නත් පුළුවන් කියලා. ඇදහිල්ලෙන් ගිහලා දුන්නා නැවත ලැබුණා. ஆபிரகாமுக்கு ஒரு உணர்வு இருதயம் இருந்தது. அவர் தான் கொடுத்தார். அவர் கேட்கிறார் நான் கொடுக்க பார்க்கலாம் என்று அவன் கொடுக்க விசுவாசத்தோடு கொண்டு போய் கொடுத்தார். நான் திரும்ப பெற்றுக் கொண்டார். ஹalleluya. නමුත් අද ඊසාක් වගේ අපිට දෙවියන් වහන්සේ දීලා තියෙනවා. இன்றைக்கு ஈசாக்கு போல எங்களுக்கு தேவன் நிறைய காரியங்களை கொடுத்திருக்கிறார். නමුත් අපිට උන්වහන්සේ දෙන්න වෙලාවක්. ஆனால் எங்களுக்கு தேவனுக்கு கொடுக்க நேரம் இல்லை. ඊසාක් නැති වෙලාව අපි දෙනවා. ஈசாக்கு இல்லாத நேரத்தில் நாங்கள் ஆபிரகாமை போல. එහෙම නෙවෙයි තියෙනකොට දීලා පුරුදු වෙන්න. அப்படி அல்ல இருக்கும்போது கொடுத்து பாருங்க. මුදල් තියෙන කතාවනේ මම කියන්නේ. நான் பணம் இருக்கிறதை கொடுத்து பேசவில்லை. ප්‍රශ්න තියෙනකොට பிரச்சனை இருக்கும்போது වැඩ තියෙනකොට வேலைகள் இருக்கும்போது අම්බ කිරින් තියෙනකොට உழைப்பு இருக்கும்போது ආදායම වෙනකොට பணம் வரும்போது අපි උන්වහන්සේට දීලා බලන්න ඕනේ. ඒක නවත්තලා දීලා බලන්න ඕනේ. நாங்கள் அதை நிறுத்தி හalleluya. எங்களுக்கு 10 வந்தால் அடுத்ததாக தேவன் 100 கொடுப்பார். ආමේ සයිනස්ය ආමතුනාසේ කරුණාව සදාකාලික. හalleluya. පළවෙනි යෝහන් 5:3 කියනවා. 1 யோவான் 5:3 சொல்லப்பட்டிருக்கிறது. උඹලා මට ප්‍රේම කරා එක්වනින් කියවන්න අපි ඉවර කරමු. බදල් කොට දෙන්න. මක්නිසාද දෙවියන් වහන්සේට ප්‍රේම වීම මක්නිසාද දෙවියන්ට ප්‍රේම වීම අප විසින් උන්වහන්සේගේ ආඥා පැවැත්වීමය. අප විසින් උන්වහන්සේගේ ආඥා පැවැත්වීමය. හalleluya. ආමෙන්. අපි උන්වහන්සේට ප්‍රේම කරනවා නම් நாம் அவருக்கு அன்பு கூறுவோம் என்றால் උන්වහන්සේගේ ඉස්ලාම් දේව රාජ්‍යය. அப்படி என்றால் நீங்கள் முதலாவது தேவனுடைய ராஜ்யத்தில் ඒ කියන්නේ උන්වහන්සේගේ ආඥා පැවැත්වීම. அப்படின்ற தேவனுடைய கற்பனைகளை கைக்கொள்ள வேண்டும். ஹalleluya. ஹalleluya. එහෙනම් උන්වහන්සේ අපි මුල් තැන දෙනවා. அப்படி என்றால் நாங்கள் தேவனுக்கு முதலிடத்தை கொடுப்போம். ඊළඟ වචනේ කියන්නේ ලෝක 5:11. அடுத்த வசனம் பார்க்கலாம். லூக்கா 5:11. ඔහු තමුන්ගේ ඔරු ගොඩට ඇද සියල්ල අත්තර උන්වහන්සේ කවුද මට වැඩි කියවන්න එපා. ඇති ගෝලන්ට දෙනසලා අඬ ගන්නවා. මොකද කරේ? ඔවුන් මාළු අල්ලගෙන ඉති බෝටු තිබුණා. இயேசு கிறிஸ்து வந்து சீஷர்களை அழைக்கிறார். படகுகள் இருந்தது. இன்றைக்கு படகுகள் எவ்வளவு பணம் பெறுமதி பெறும்? அதை விட்டு விட்டு வர்றதுக்கு ஆயத்தமா? நீங்கள் ஆயத்தமா? අත්හැරලා යන මිනිස්සු තමයි ඒස්වන්සේ මේ ෆලෝවර්ස් ඇදලිවන්ත කිතනෝ කියන්නේ. අපිට සමහරදල අත්හැරලා යන්න බෑ. ඇදගෙනම තමයි යන්න හදන්නේ. பெருமதியானவர்களை விட்டு விட்டு செல்கிறவர்கள் தான். සමහරකට පරණ තෘෂ්ණාවෙන් පාපයෙන් එල්ල තියෙන දේවල් කතා කර අපේ ඇත්ත. නමුත් ටිකක් තියාගෙන ඉන්නවා තාම. අත්හැරලා ඉන්න සම්පූර්ණ. சிலர் பாருங்கள் அவர்களுடைய பழைய பாவங்களை ඒක තමයි පස්සේ අපි බලනවා.
අදන් පිනාඩිය රෙගුලර් සියල්ලම අතහැරලා උනාව. ඒ ශාස්ත්‍ර පිළිපදිනවා උනාස අනුගමනය කරන අතහැරලා එන්න පුරුදු වෙන්න. அவரை பின்பற்ற வேண்டும் எல்லாவற்றையும் பின்பற்றி வர வேண்டும். සානස්ය අප අපේ අන්තිම වචනේ කියවල ඉවර කරමු දෙවියන් කතාවේ 30 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි කේන්ද්‍ර 20 වෙනකන් තියෙනවා. නූත් එකේ වචනයක අපි කියමු 15යි 20යි කියවන්න. උභාගම. නුපදා වදියාන 15 ඉඳන් 20 වරක. 15 ඉඳන් 20 වෙනකන් ලියා ගන්න ගෙදර කියලා කියවන්න. 15 වෙනි පදේ පොඩ්ඩක් කියවන්න. මට 20 වෙනි පදේ පොඩ්ඩක් කියවන්න. කී පරිච්ඡේදය? 30 වෙනි පරිච්ඡේදය. දෙවියන් කතාව. ඒ 15 පස්සේ. ඔව්. මම අද ජීවනයේ හා යහපතද අද මම ජීවනය යහපතද මරණය හා විපතද නුඹ ඉදිරියේ මරණයද විපතද ඔබලා ඉදිරියේ තබනවා කියලා යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කියනවා. බයිබලයේ දා කියුවේ මම නුඹ ඉදිරියේ තබන්නේය. මරණය හා ජීවිතය තෝරා ගැනීම ඔබගේ. அந்த வார்த்தை சொல்லப்பட்டிருக்கிறது ஜீவன நன்மை மரணத்தின் தீமையை இன்று உனக்கு முன்னே வைக்கிறேன் என்று. தெரிந்து கொள்ளுதல் உண்டு. choice is yours. தெரிந்து கொள்ளுதல் உன்னோடது. හලෙලූයා. ආදාම්ට දේවල්ට ඔක්කොම දීලා නරක හා යහපත දැනගෙන ගහ තියලා කිව්වා මේකේ කණ්ඩ එපා. කෑවත් මේක වෙනවා. තෝරා ගැනීම නුඹ. නෑන උන්වහන්සේ කලින්ම ඒකට රෙකෝඩ් එකක් දාන්න තිබ්බනේ. උන්වහන්සේ කරන්නේ නෑ. ஆதாம் ஏவாளை படைத்து விட்டு கூட அவர் சொன்னார் எல்லாவற்றையும் கையில கொடுத்து விட்டு சொன்னார் தெரிந்து கொள்ளுதல் உன்னோடது என்று. හලෙලූයා. තෝරා ගැනීම අපේ අතේ තියෙන. தெரிந்து கொள்ளுதல் எங்களுடைய கரங்களில் இருக்கிறது. උන්වහන්සේ තමයි මේ ලෝකෙට ඉස්සෙල්ලාම ප්‍රජාතන්ත්‍රවාදය උගන්වනවා. இந்த உலகத்திற்கு தேவன் தான் முதலாவதாக ஜனநாயகத்தை கற்றுக் கொடுத்தார். அது தனி ஜனநாயகம். ඉන්ඩිපෙන්ඩන්ස් නිදහස දුන්න මනුස්සයෙක්. ஜனநாயகம். මම මාපු මනුෂ්‍යයා තමයි. நான் படைத்த மனிதன் தான். මම තමයි මනුෂ්‍ය මෙව්වේ. நான் தான் அந்த மனிதனை මම படைத்தேன். තමයි මනුෂ්‍ය උස්ම දුන්නේ. நான் தான் அந்த மனிதனுக்கு மூச்சு මම கொடுத்தேன். තමයි මනුෂ්‍යගේ හැම දෙයක්ම තිබ්බේ. நான் தான் அந்த மனிதனுக்கு எல்லாவற்றையும் வைத்தேன். ඕකේ හැංගීම, ඕකේ සිතීම, ඕකේ සෑම දෙයක්ම. அவருடைய யோசனைகள் அவருடைய உணர்வுகள் எல்லாவற்றையுமே හැම දෙයක්ම දුන්නේ දෙවියන් වහන්සේ. எல்லாவற்றையும் கொடுத்தது தேவன். නමුත් ඒක පාලනය කරන්නත්, අනුගමනය කරන්නත්, පාවිච්චි කරන්නත්, භුක්ති විඳින්නත් මනුෂ්‍යයන් නිදහස දුන්නා දෙවියන්. ஆனாலும் அதை பயன்படுத்துவதற்கு அதை அனுபவிக்கிறதுக்கு தேவன் மனிதர்களுக்கு உரிமை கொடுத்தார். සුදන්දරතේ කොට. சுதந்திரத்தை கொடுத்தார். හලෙලූයා. තෝරා ගැනීම ඔබේ අතේ මගේ අතේ. அந்த தெரிந்து கொள்ளுதல் எங்களுடைய கரங்களிலும் உங்களுடைய මරණය හා கரங்களிலும் ජීවනය ඔබ අප ඉදිරිපත් තිබෙනවා. மரணமும் ஜீவனும் எங்களுக்கு முன்பதாக තෝරා இருக்கிறது. ගැනීම අපේ. தெரிந்து கொள்ளுதல் எங்களோடது. මොකද්ද අපි තෝරගන්නේ? நாங்கள் எதை தெரிந்து கொள்வோம்? හලෙලූයා. අප නොදැනත්වම අපගේ සිත් වලින් අපගේ හදවතින් අපි ක්‍රියාවෙන් රූප වන්දනා කරනවාද ජීවනය සොයා ගන්නවාද? நாங்கள் தெரியாமலேயே எங்களுடைய வாழ்க்கையில் எங்களுடைய கிரியைகள் மூலமாக விக்கிரகங்களை சேர்க்கிறோமா? 20 වෙනි පදේ පොඩ්ඩක් කියන්නකෝ. 20வது வசனத்தை பார்க்கலாம். ස්වාමින් වහන්සේ නුඹේ පියවරුන් වන ආබ්‍රාම්ටද ඊසාක්ටද නැත්නම් ඉස්සෙල්ලා පදේ පොඩ්ඩක් කියවන්න. මා විසින් ජීවනය හා මරණයද ආශිර්වාදය හා ශාපයද නුඹලා ඉදිරියේ තැබූ බවට අද නුඹලාට විරුද්ධව සාක්ෂි පිණිස ඊට ඉස්සෙල්ලා වචනේ කියවන්න පොඩ්ඩක්. ඉවර කරමු. සැබවින් නුඹලා විනාශ වෙන බව අද නුඹලාට දන්වමි. හිමි කරගන්න පිණිස ඇතුල් වීමට නුඹ යෝර්දානෙත් එතරව යන භූමිය පතු පිට නුඹලාගේ දවස් වැඩි නොවන්නේය. හලෙලූයා. ස්වාමීන් වහන්සේට කී කරුවෙමු.